2012 වසරේ සිට අඟහරු මතුපිට තම පර්යේෂණ කටයුතු සිදු කරන Curiosity Rover මගින් මෑතකදී ඉතාමත් සුවිශේෂී නිරීක්ෂණයක් සිදු කර තිබෙනවා. එය තමයි පසුගිය මාර්තු 18 වනදා. එනම් Curiosity Rover අඟහරු මතුපිටට ගොඩ බැස 3418 වන අඟහරු දිනයේදී අඟහරුගේ පෘෂ්ඨය මත ඇති වූ ප්‍රබල දුහවිලි කුණාටුවක් නිරීක්ෂණය කිරීම. මේ දැක්වෙන්නේ Curiosity Roverයේ ඇති කැමරාවකින් ලබාගත් එම දුහවිලි කුණාටුවේ වීඩියෝවක්. ඔබට පෙනෙනවා ඇති මෙම වීඩියෝව කොටස් දෙකකින් සමන්විත බව. මෙහි ඉහළ කොටසින් දැක්වෙන්නේ Curiosity Roverයේ කැමරාව මගින් එම දුහවිලි කුණාටුව ඇති වූ ආකාරය එම මොහොතේ සැබවින්ම නිරීක්ෂණය කළ අයුරුයි. ඔබට පෙනෙනවා ඇති අඟහරුගේ පෘෂ්ඨයට ඉහළින් දුහවිලි වලාවක් ගමන් කරන ආකාරය එම වීඩියෝවේ ඉතාමත් හොඳින් නිරූපණය වන බව. මෙහි ඇති පහළ වීඩියෝවෙන් දැක්වෙන්නේ මුල් වීඩියෝව සංස්කරණය කිරීමෙන් පසුව එම දුහවිලි කුණාටුව දිස්වන ආකාරයයි. මෙලෙස සංස්කරණය කිරීම සඳහා වෙනස් වීම හඳුනා ගන්නා මෘදුකාංගයක් එසේත් නොමැතිනම් change detection software එකක් යොදාගෙන තිබෙනවා. මෙම මෘදුකාංගය මගින් නිශ්චලව ඇති අඟහරු පෘෂ්ඨයට සාපේක්ෂව සිදුවන වෙනස් වීම වෙන්කර හඳුනා ගැනීමට පුළුවන්. මෙලෙස සංස්කරණය කිරීමෙන් පසුව ඔබට පෙනෙනවා ඇති මෙම දුහවිලි කුණාටුව Curiosity Roverයට ඉහළින් කොපමණ ප්‍රබලව ගමන් කර තිබේද යන්න. එනම් මෙලෙස සංස්කරණය කළ වීඩියෝවෙන් පෙනී යන ආකාරයට සමහර අවස්ථාවන් වලදී මෙම දුහවිලි කුණාටුවෙන් පසුබිමේ ඇති අඟහරු පෘෂ්ඨය සම්පූර්ණයෙන්ම වාගේ අවහිර වී තිබෙනවා. ඒ වගේම විද්‍යාඥයන් තවදුරටත් ප්‍රකාශ කරන්නේ මෙය අඟහරු මත ඇතිවන ඩස්ට් ඩෙවිල් ලෙස නම් කර තිබෙන සුලියක් ආකාරයට ඇතිවන දුහවිලි කුණාටුවක් නොවන බවයි. එයට හේතුව වන්නේ කිසිදු ආකාරයක සුලියක් වැනි ව්‍යුහයක් අපිට මෙහි දක්නට නොලැබීමයි. එනිසා මෙය අඟහරුගේ පෘෂ්ඨය මත ඇති වූ සුළම් ප්‍රවාහයක් මගින් අඟහරුගේ දුහවිලි ඉවත් කිරීමෙන් නිර්මාණය වූ සාමාන්‍ය දුහවිලි කුණාටුවක්. අපි බලාපොරොත්තු වෙමු Curiosity Roverයට අනාගතයේදීත් මෙවැනි සුවිශේෂී වීඩියෝවන් ලබා ගැනීමට හැකි වේවි කියලා. අවසානයේට විශ්වය පිළිබඳව මෙවැනි නවතම කරුණු දැන ගැනීමට අභ්‍යවකාශ විද්‍යාව channel එක දැන්ම subscribe කරන්න. ඒ වගේම Curiosity Roverය නිරීක්ෂණය කළ අඟහරු මත ඇති වූ වලාකුළු බැලීමට වම් පස ඇති වීඩියෝව හෝ Curiosity Roverයෙන්ම නිරීක්ෂණය කළ අඟහරු පුෂ්පය නම් පාෂාණය බැලීමට දකුණු පස ඇති වීඩියෝව බලන්න.